ඔයත් ස්මාර්ට් විදිහට සල්ලි එකතු කරලා මිලියනපතියෙක් වෙන්න කැමතිද? මං ඒක ගැන හිත හිතා ඉන්නකොටම මට හම්බුණා Facebook එකේ මිලියනර් පේජ් එකේ මෙන්න මේ මිලියනර් බොක්ස් එක. ඉතින් මං මේක ඕඩර් කරා. හැබැයි මං මේක පොඩ්ඩක් වෙනස් විදිහකට කරගෙන යනවා කියලා හිතුවා. ඒ තමයි මං මේක චැලෙන්ජ් එකක් විදිහට මගේ ළඟම යාළුවෝ තුන්දෙනෙක් එක්ක පටන් ගන්නවා කියලා හිතලා මං ඕඩර්ස් තව තුනක්ම දැම්මා. ඉතින් ගොඩක් අය චැලෙන්ජස් කරනවානේ යාළුවෝ එකතු වුණාම වෙන විදිහේ එක එක ජාතියේ චැලෙන්ජස්. හැබැයි අපි මනි චැලෙන්ජ් එකක් කරලා තියෙනවද? පොඩ්ඩක් හිතලා බලන්න ඔයාගේ ළඟම ඉන්න යාළුවත් මිලියනපතියෙක් කරගෙන ඔයත් මිලියනපතියෙක් වෙනවා කියලා කියන්නේ කොච්චර ලොකු දෙයක්ද? ඉතින් මේක මම ගන්න හේතුව වුණේ මම රිසර්ච් කරලා බැලුවන් පස්සේ මේ බොක්ස් එක අපිට නැවත නැවත පාවිච්චි කරන්න පුළුවන් හැකියාවක් තියෙන. ඒ වගේම තමයි මේකේ මෙන්න මේ විදිහේ කාඩ්ස් පහක් අපිට එනවා. හරිද? මේ එක කාඩ් එකක අපිට 1,01,500ක් ඉතුරු කරන්න පුළුවන් අපිට අදාළ ගාණ දැම්මා. මේක බොක්ස් එක ෆිල් කරා. ඉතින් ඔයා මේ චැලෙන්ජ් එක බාර ගන්න කැමති නම් අදම ඕඩර් කරන්න.